Hello, good morning guys. Abhi Devil in Nice to meet you guys. Yes, we are friends. My friend Mr. Kavin Pushpa Humara and Suranga Pushpa Humara and Vishwa Suranga the Ransara and the Shan Shashigadi Jayaratna and me. Oh, අපි ගා මොන්ගෝලියන් පිළිමුවෙක් ඉන්නවා ඊට පස්සේ ඇන්ටාර්ක්ටිකා එකෙන් ආපු මේ හිමාලයක ඉන්නවා එපාර මහවඳුර ඉන්නවා ඔව් දැන් අපි ඔයාලට ඩිස්ක්‍රයිබ් කරන්න මේ ප්‍රදේශයේ තියෙන කඳුපැන අපි අද ඇවිල්ලා තියෙන නිසා මම මේ පැත්ත හැරෙනවා කඳුලින් බහුල ප්‍රදේශයකට ඉතාම මනස්කාන්තයි සුකුමාලයි හිරිවැටෙන සුරුයි ජලබීතිකාන්තයි අර පැත්තේ බලන ඔයාලට පේනවා අර උල් හැඩේ තියෙන ඒකට හරි හෙලෝ ගයිස් කොහොමද කාලයකට පස්සේ වීඩියෝ එකක් දාන්න හිතුවා මේ මාස කිහිපයක් තිස්සේ අපිට වීඩියෝ එකක් දාන්න උන්නේ නොවෙල් එකක් කිය හැකි පොඩි හේතු කිහිපයක් නිසා අද අපි කතා කරන්න හිතුවා නොවැම්බර් මාසේ අපි කිව්ව මංගලික ට්‍රිප් එක ගැන ඇත්තට ඒක ලොකු බාධා ගොඩක් මැදින් ගිහපු ට්‍රිප් එකක් ඒ වගේම හොඳ එක්ස්පීරියන්ස් එකක් ට්‍රිප් එකක් කොහොම හරි එදා උදේ අපි 5ට තමයි අපි සෙට් වෙනකොට කතා වුණේ ඒනට 5ට නෙවෙයි අපි කොහොම හරි කට්ටිය එකතු කර ගන්නකොට කොහොමද උදේ 7 විතර වුණා. ඔක්කො ගමනක් නිසා 5ට ගිහලා 5ට කිව්වට මොකද කිලෝමීටර් 250ක් විතර දුරක් තියෙනවා අපිට ඒ ලොකේෂන් එකට හරියටම යන්න. ඒකට අපිට කට්ටිය එකතු කර ගන්නකොට කොහොම හරි 8ට පහ වුණා නේ 8 පහ වුණා. කොහොම හරි අපි ගමන වෙట్లా තිබුණේ රත්නපුර බාරේ බලංගොඩ හරහා යන්න තමයි අපි වෙట్లా තිබුණේ. ඒ වුණාට මේ ඔයාලා දන්න මතක ඇති ඒ කාලේ පළාත් සංචලන සීමා ප්‍රශ්නයක් තිබුණා. කොහොම හරි එතන මේ කොහෙද රක්වානද? ඔව්. කොහොම හරි එතන රක්වාන හරහා ඒ රක්වාන හරියේදී ඒ කියන්නේ එතන තියෙනවා පළාත් සීමාව. ඉතින් පළාත් මායෙම අපිට යන්න උන්නේ එතන පොලිස් බැරක් එකක් තිබුණා. අපි ආපස්සේ හරවලෙව්වා යාලා. ඊට පස්සේ අපිට දැන් කොහොම හරි ආපු ගමන යා ගන්නත් ඕන. අපි ආපහු මේ ගමන කොහොම හරි යනවා මේ කියලා හිතලා මැප් එකේ Google Map සර්ච් කරලා පස්සේ අපිට වෙනම ෂෝට් කට් එකක් අපි බැලුවා. ෂෝට් කට් එකක් වුණාට ඒක මේ අපිට යන්න තිබුණේ එකම විකල්ප මාර්ගයේ එක. ඒ කියන්නේ උරුබුක්ක හරහා යන්න තිබුණේ. කොහොම හරි ඒ පාරෙන් අපිට කිලෝමීටර් 40ක් විතර නෝමල් පාරට අපි 40ක් විතර අපිට වැඩිපුර යන්න වුණා. ඒ වුණාට ඒක ලේසි පාර වුණ නෙවෙයි. සමහර පාරවල අපි ගියා ෂෝට් කට් දානකොට මේ ඒ පාරවල කාපට් පාර වලට මෙලෝ මිනිස්සු එන්නේ නැහැ පාරේ. කිලෝමීටර් 10-15 යනකම් මිනිස්සු නැහැ. එක වාහනයක් හම්බුන්නේ අපි විතරේ පාරේ යන්නේ. කොහමද එකතැන Google Map එක අපිව නොමගත් යවුවා. ඒක විශේෂයෙන් කියන්න ඕන. පයින්නත් අමාරු පාරක්. අමාරු පාරකයි බයික් වල යන්නේ. ඔය දැන් වීඩියෝ එකේ යන්නේ පාර. කොහොම හරි Google Map එකේ පෙන්නුවේ එක යන්න පුළුවන් හොඳ පාරක් කියලා තමයි පෙන්නුවේ. අන්තිමට අපි යද්දි ඒ පාරේ ගල් ඇඩ්වෙන්චරස් රූට් එකක් ඒක කොහොම හරි බෑ එතනින් බෑ කොහොමරි අපි 7:00 වගේ වෙනකොට මේ අපේ ස්ටාර්ටින් හයිකින් එක ස්ටාර්ටින් ලොකේෂන් එක. ඒ කියන්නේ බලංගොඩ අපුතලේ පාරේ බෙලිහුල්ල පවුකල්ල අන්න හරි. එතකොට එතන පාලම් දෙකක් තියෙනවා. මම ඒ ලොකේෂන් එක පහින් දාන්න මේ අන්න එතන තමයි අපි පාර අපේ ගමන නැත්තේ. හවස 7:00 වගේ යනකොට බයික් ටික ඔක්කොම දාලා කඩේ බයික් එතන දාන්න පුළුවන්. ඔයාලා ගියත් එතන බයික් දාන්න පුළුවන්. කොහොමද අපි එතනින් ගිහින් ගමන් මහන්සි අපි නිවාගත්ත ගමන් ප්ලේන් ටිකක් දීලා අමුතු කාටක් තින්නේ ඒකනේ. එතන ඔයාලා ෂොප් එකේ ගිහින් අහන්න පුළුවන් කොතනින්ද පටන් ගන්න තැන කියලා. කොහොම හරි ඒ ලොකේෂන් එකෙන් අපි පටන් ගත්තා. ලොකේෂන් එකේ පින්නේ පහලින් දාන්නම්. එතන පාර හොයා ගන්න බෑ. හැම පැත්තම කට්ට කළුවරයි. වීඩියෝ වල යන දැන් මේ වීඩියෝ එක පේන වගේ මාරම කළුවරයි. ටෝච් තියෙන ෆෝන් ටෝච් විතර අපි ළඟ තිබුණේ. කොහොමද නෑ. ඒක ටෝච් එකක් තිබුණා. කොහොම ටෝච් ගහගෙන අපි උඩට එනකොට හැම පැත්තම එක වගේ. හැම වටේම ෆයින්ස් ගස් තියෙනවා. ඒ වම් පැත්ත බෑවම. පිස්සු වෙන රේස් එකක් ළමයි. කට්ට කළුවරේ බම්බෝ බෑස් නෑ.
Kavin. Let's go ne. බොක්ක වෙලාව කීයද? වෙලා මම හිතන්නේ 12ට කිට්ටු නේද? 11යි කාලේ. 11යි කාලේද? ඔව්. අඩු මේ 11යි කාලේල වෙලාව. ඈ? යන් ඉස්ස. සුරංග. නෑ. චිකන්. නතුන් තෝ ආතියවන අඩනේ. තෝචි. Oops. අපි දැන් බ්‍රෙක්ෆාස්ට් එක හදලා ගමන් ඉන්නේ. අපේ සුගිත් එලෝල් ටික කපනවා. නූල්ස් එක ඉන්නේ. අපේ චෙෆ් සුගිත් ඉතින් මොනවද අපි හදලා දෙන්නේ? සුගිත් නූල්ස් එක හදනවා. with chicken. His whole name also chicken. making chicken noodles. අපේ එක්කෙනෙක් මේ සන් බේදින් වලට කැමති නිසා පියාණන් ඉන්නේ දිය. පෙරගෙන ඉන්නේ. වෙලාව 8යි මාර විතර වෙලාව. හායි. මේ ළමයා මොකද කරන්නේ? ඔයද ඉන්නේ බාබා අනේ මම නිකන් ඉන්නේ. එයා සංවේදී වලට කැමති නෑ. විශ්ව සුරංග සම්පත් මේ කෑට් සුද්ධ කරනවා. මේ ඔයාලා ඇවිල්ලා මෙයාලා මට උදව් කරන්නකෝ. කිචන් හෙල්ප් ඒක වෙන්නේ. අර බාන්න ඉතින් ට්‍රිප් එකක් කරලා පස්සේ අර ළමයි ෆෝන් වල ළඟ ඉන්නවා. ඒක එච්චර හොඳ දෙයක් නෙවෙයි. නේද බුද. ඉන්නර බුදියත් එන්නේ ගම්මාන නේද? ඔයා සුට් හැදෙන්න ඔයාගෙන් ගිහින් වගේ පාර. ඔව්. අර අතන තියෙන බුරියා හිල නේද? බුරියා හිල තමයි අර අතන තියෙන්නේ. ඒ අලු ගලට උඩින් තියෙන බුරියා හිල පැත්තෙන්. ඊට පස්සේ තව විශේෂ අර මේ අර අතන පෙන්නන්නකෝ. අර අතනක් තියෙනවා නිකන් වගේ. ඒක නෙමෙයි මේක තමයි හරි එක. හරි එක මේ. සමහරව අරක වැරදිට වටහා ගන්න තියෙනවා. ඔව්. ඒක නෙමෙයි. අපිත් දැකලා තියෙනවා එහෙම සමහරව ඒ උගන්වනවා ඒ වැරදි. අට ඔය වීඩියෝත් තුනා. නෑ ඒ මොංගෝලියන් පිරිමුව පියාඹන. මොංගෝලියන් පිරිමුව පියාඹන. ඔව් ඊට පස්සේ මේ ඇන්ටාර්ක්ටිකෙන් හිමමලා. ඇන්ටාර්ක්ටික අන්න. උලම් පාරනම් ගොඩක් සරයි. මේ වෙනන් කරන හැබැයි තියෙන මොනවද කියලා. මෙතන වලට පේනවා බබරකන්ද තියලා තියෙනවා. ඊට උඩින් තියෙනවා ඩෙවිල් ස්ටෑකේස් එක. ඒ ඩෙවිල් ස්ටෑකේස් එක මේ දිගට ඇවිල්ලා බබරකන්ද තියලා උඩින් ගිහිල්ලා මේ පැත්තෙන් දැන් යන්න තියෙන පාර තියෙන්නේ. ඊට පස්සේ එහා පැත්තට ගියාට පස්සේ තියෙනවා හොඩල් ප්ලේන්ස් පේන තියෙනවා මේ මෙතන. මේ ටික. මේ පැත්තට ගියාට පස්සේ මේ හරිය දල්ගස් ඉන්න තියෙනවා. ඒ ටික තමයි මේ පැත්තේ ප්‍රධාන දේවල් වලට අපිට බලන්න තියෙන්නේ. තව ටිකකින් අපි යනවා එහා ඉස්සරහා තියෙන මේ බබරකන් දියල බලන්න. බොහෝ දුරට ඒක ඊළඟ වීඩියෝෙන් තමයි සෙට් වෙන්නේ. කොහොමද පල්ලෙහා පේන විදිය? අපි නගින උඩට නගින ගමන් ඉඳී මේ ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් ගන්න මෙතන තුනා. වටේ සුපර් view එකක් තියෙනවා. ඒ වගේම උඩට ගියාට පස්සේ මීට වඩා හොඳ view එකක් තියෙවි.
ගොඩක් ස්ලෝප් නගින තියෙන තැනක් කමින් යන්න එන. පාර තියාගෙන ඉතින් අම්මෝ වංගඩිගල සෙකන්ඩ් පීක් එකට අපි ආවා. සුපිරි view එකක් තියෙන්නේ උඩ. හුලම් පාරත් එක කියන එක එනවත් දැනෙන්නේ මම ටික කෑ ගහනවත් වගේ. top එක මේ top mountain top එක. අපි කලින් කැම්ප් කරේ මෙන්න මෙතන. කැම්ප් එකට වෙනවත් දන්නේ නැහැ බලමු. පැක් විතර ගියා අපේ නේද? පැක් ගියේ නේ විනාඩි 20ක් වගේ. මෙන්න මේ හරිය තමයි මේ අපි කලින් කැම්ප් කරේ. බබරකන් තියලා පේනවා. ඩෙවිල් ස්ටාර්කේස්. ඉදල් ගස් ඉන්න. ඒ වගේම ආ පැත්තේ තියෙනවා හෝටන් ප්ලේන්ස්. කස්ටි කොහොමද view එක? ආයි තද කවෙන් කොහොමද? ආයි පැත්තේ තුරට තියෙනව නේද? ඒක අනිත් පීක් එකෙන් තියෙන්නේ. උලම් පාර සරවුණා කොටා. උලම් පාර කොටා සරයි. පහත් මේ වගේ කිලෝමීටර් පස්සේ උලම් පාර සරවුණාදී මේ වගේ පහත් ලයින් එකට ගොඩක් හොඳ. වංගඩිගල බහින ගමන් ඉන්නේ පහළට. සෙකන්ඩ් පීක් එකෙන් පහළට එන්න සාමාන්‍යයෙන් ගිහිල්ලා පහළට එන්න විනාඩි 45ක් වගේ තමයි අපිට ගියේ. දැන් යන් ඉන්න මෙතනට. චලෝ වෙනන්න බැරි වුණා. හරි. සාමාන්‍ය හොඳ view point එකක් මේ අර මං කලින් කියපු ටිකම තමයි පේන තියෙන්නේ. ඒ වගේම අර පැත්තේ පාර තියෙනවා. බදුල්ල බණ්ඩාරවැල රෝඩ් එක. ඔය විදිහට තමයි ඉතින් මෙතන පේන්නේ. Gabi, slow motion. Hoo. Ada wega bal. Wega batte. Ekkamද? Atas jadi ඉස්සනවා. ඊ අපි කොහමද ආවේනේ? හම්බෝ. යාලා බ්‍රේක් ලයින් හොඳ තත්ත්වෙ තියෙනවා. මේක ඇදුව තමයි අයියේ කට්ට කලවර පිස්සු වගේ මේ වංගඩිගලට හයික් කළේ. මේ චිකන් නේ. අවුල්ද? sorry I'm sorry. අන්න. පොඩි ෆොටෝ ෂූට් එකක් කරනවා අපි මෙතන. මෙන්න මේ ෆොටෝ ෂූට් එක. ඔතන. කට්ටිය පොඩි ටිකක් රෙස්ට් ගන්න මෙතන නතුණා.